ඇවිල්ලා රෑ 10ට 11ට යන්නේ. මෙයාලගේ එකම අරමුණ තමන්ගේ සේවයේ OT එක දාගන්න තමයි වනජීවි නිලධාරීන්ගේ එකම අරමුණ. මේ අලි එලවන්න කිසිම රාජ්‍ය නිලධාරියෙක් මැදිහත් වෙලා නෑ. සභාපති කෙනෙක් ඉන්නවා හිමුරුකුඹුරු ප්‍රදේශයේ. සමයකට හොඳයි. අපි කොච්චර කිව්වත් සභාපතිතුමා මේකට මැදිහත් වෙන්නේ නෑ. අපි අවස්ථා ගණනාවකදී රැස්වීම් 3-4ක් තිබ්බා. මේ සියලුම බලධාරීන් ගෙන්නුවා. ලක්ෂ 9ක් පාස් කරලා දෙන 16ක් හදපු ඇස්තමේන්තුව ලක්ෂ 9ට දැම්මා. ලක්ෂ 9 ඇස්තමේන්තුවත් මේ පවතින ආණ්ඩුවට දෙන්න බැරි නම් අපි කියන්නේ මේ අලි ටික අපේ ගම් වලින් අපි එලවන්න කාලය ඇවිල්ලා දැන් ජීවිත අනතුරේ තියෙන්නේ. ඇති ඉක්මනින් බලධාරීන් මේකට මැදිහත් වුණ නැත්නම් මීට වඩා දැවැන්ත ජනතාවක් එක්ක මේ උඩල්කුඹුර නගරේ සම්පූර්ණයෙන්ම අපි වහනවා. මේ අපේ පළවෙනි උද්ඝෝෂණයයි. මේ උද්ඝෝෂණයට අපට ඇහුම්කන් දුන්නේ නැත්නම් මුළු බඩල් කුඹුරම ලබන පාර ගෙනල්ලා අපි වහන එක වහනවාමයි. මේකට විසඳුම් ප්‍රාදේශීය ලේකම්තුමා බඩල් කුඹුරේ සභාපතිතුමා අද වහලා ගිහිල්ලා බයට.